වෙල්කම් කියන টොප් සීරීස් YouTube channel එකට. ඉතින් අද යන්නේ ලංකාවේ ගොඩක් කට්ටිය දන්න ලංකාවේ ගොඩක් කට්ටිය ගිහිල්ලා තියෙන හික්කඩු වෙරළ තීරයට. ඉතින් හික්කඩු බීච් එකට ගිහිල්ලා හික්කඩු බීච් එක පොඩ්ඩක් නාලා එන්න තමයි අපේ බලාපොරොත්තුව. දැන් අපි ඉන්නේ අම්බලන්ගොඩ නගරේ. දැකලා තියෙන කට්ටිය, ඒ වගේම දන්න කට්ටිය, නොබින් තියෙන කට්ටිය හැමෝටම බලන්න පුළුවන් ගියාට පස්සේ හික්කඩුවට බීච් එක කොච්චර ලස්සනද කියලා. අපි ගිහිල්ලා බීච් එකේ මොනවද වෙන්නේ කියලා කතා කරමු. හික්කඩු වෙරළ තීරයේ සංචාරය කරන අතරතුරේ අපිට යන්න අවස්ථාවක් හම්බුණා. අපි කවුරුත් හොඳින් හඳුනන ලසිත් මාලිංගේ ගම වන ගල්ල රත්ගම කියන නගරයට. ඉතින් රත්ගම කියන නගරයට ගියාම අපිට ඇහැ ගැටුණා රත්ගම පොළ. කාර්යබහුලත්වයත් එක්ක සුපර් මාකට් සංස්කෘතියට හුරු වෙච්ච අපිට මිනිසුන් එකතු වුණ එකට හමු වෙන අපූර්වම තැනක් විදිහට තමයි රත්ගම පොළ දැක ගන්නට ලැබුණේ. දැන් ඉන්නේ හික්කඩුව බීච් එකේ. ඉතින් මට පිටිපස්සෙන් තියෙන හික්කඩුව බීච් එක පේනවා ඇති. මුදුම ලස්සනක් තියෙන්නේ. අද ක්ලයිමේට් එක හොඳයි. බීච් එක නන්න හොඳ ක්ලයිමේට් එකක් මේක. හික්කඩුව කිව්වහම හික්කඩුව ගොඩක්ම ප්‍රසිද්ධ කොරල් පාර නැරඹීම සඳහා. ඈත පේනවා ඇති. මට නම් පෙන්වන්න විදියක් නැහැ. මං හිතන්නේ නැහැ කැමරාවට එච්චර දුර පේනේ කියලා. පේනවා ඇති ඈතින් රළ විඳින තැන එන රළ විඳින තැනක් පේනවා ඇති ඈතින්. එතන තමයි කොරල් පාරේ පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයාලට මට පිටිපස්සෙන් පේනවා ඇති බෝට්ටු වගේක්. මේ බෝට්ටු වල නැගලා තමයි ගොඩක් කට්ටිය මේ කොරල් පාරේ නරඹන්න යන්නේ. ඒ වගේම මේ මෙන්න මේ කොරල් පාරේ හින්දා රළ ඒ කියන්නේ මේ එන රැල්ල ගොඩක් අඩු වෙලා තමයි මෙන්න මේ බීච් එකට. ඉතින් ඔන්න අපි කිව්වත් වගේ හික්කඩුව බීච් එකට ආවා. හොටෙල් තියෙනවා වටේටම පේනවා ඇති. එන කට්ටියට කියන්නේ ඉතින් එන්න මේ ඇවිල්ලා මේ වගේ දේවල් විනාශ කරන්න එපා. මේ වගේ තැන්වල පොලිතින් අනම්මනම් කිසිම දෙයක් දාලා මේ තැන විනාශ කරන්න එපා. මොකද කොරල් පාර නරඹන්න ගොඩක් විදේශිකයෝ පිටරටින් ඉඳන් එනවා. ඒ හින්දා මේකේ තියෙන සුන්දරත්වය කවදාවත් විනාශ කරන්න එපා. අපි වගේම තව කෙනෙක්ට මේකේ බලන්න දෙයක් ඉතුරු කරන්න සුන්දරත්වය ආරක්ෂා කරලා යන්න කියලා වෙනදා වගේම අදත් මතක් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් බටන් එක තියෙනවා පල්ලෙහා සතු පාට. අන්න ඒක අනිවාර්යයෙන්ම ඔබන්න. ඉතින් මේ වගේම අලුත් ට්‍රැවල් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් බෙල් අයිකන් එක ක්ලික් කරොත්. ඉතින් බෙල් අයිකන් එක ක්ලික් කරලා මතක ඇතුව නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න මතක් කරලා. ඒ වගේම channel එකේ තත්ත්වය ගැන ඔයාලා හිතන දේ ගැන ට්‍රැවල් කරන විදිය හොඳයිද? තව මොනවද ඩෙවලොප් වෙන්න ඕනේ? ඒ වගේම තව මොනවද අපි ඔයාලට පෙන්වන්න ඕනේ කියන එක ගැන මතක් කරලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. බෝට් එකට නගින්න පොඩි chance එකක් හම්බුණා. මෙන්න මේ වගේ වලට පේන ඇති පල්ලෙහා වීදුරුවක් තියෙනවා. මෙන්න මේ වීදුරුවෙන් තමයි අපිට යන ගමන් කොරල් පාර නරඹන්න පුළුවන්. මේ කියන්නේ මේ ඇවිල්ලා මේ යන්න මේ ගිහලා කොරල් පාරේ බලන්න. බලලා ඒ සුන්දරත්වය විඳින්න. මොකද මේ ලංකාවේ අපි දැකපු නැති දේවල් දැකපු කට්ටියත් ඇති. දැකපු නැති කට්ටියට මම කියන්නේ අනිවාර්යයෙන්ම ගිහිල්ලා මේ දේවල් බලන්න. ලස්සන බීච් එකක් තමයි හික්කඩුව කියන්නේ. ඉතින් මම කියනවා ලංකාවේ ඉන්න හැමෝටම මෙන්න මේ සුන්දරත්වය විඳින්න අනිවාර්යයෙන්ම හික්කඩුවට එන්න. හික්කඩුවට ඇවිල්ලා මෙන්න මේ සුන්දරත්වය විඳින්න නිවාඩු දවසක එන්න ඇවිල්ලා විනෝද වෙලා යන්න සතුටු වෙලා මේ ස්ථානය ආරක්ෂා කරලා යන්න කියලා ඔක්කොලාගෙම ඉල්ලනවා. ඉතින්
අදට යන්නයි බලාපොරොත්තුව. පහල තියෙනවා subscribe button එක. අනිවාර්යෙන්ම subscribe button එක ඔබන්න. ඒ වගේම bell icon එක ඔබන්න. එතකොට අලුත් වීඩියෝ දාපු ගමන්ම ඔයාලට notification එක ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න කියලා ඔයාලට මතක් කරනවා. ඒ වගේම යාළුවෙකුට දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න කියලා ඔයාලට ඉල්ලනවා. මේ වගේම තවත් travel වීඩියෝ ඔයාලට බලන්න පුළුවන්. පළයා description එකේ link එකට ගිහිල්ලා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට අපි සමු ගන්නවා. ඔයාලට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.